හැදෙන්නට වූ නිසා. ඉතින් මේ තරම් පුණ්‍යවන්ත නිර්මාණයක් කරන්නට මේ තරුණ දරුවන්ට එළඹෙන වසරේ හැකියාව ලැබෙන බවට ලොකු විශ්වාසයක් තිබෙනවා. කෙසේ හෝ වේවා, අපි පැමිණෙන ඔබ සැමට මේ කුටියට ප්‍රවිෂ්ඨ වෙන අවසන් බැතිමතා දක්වාම මේ පුණ්‍යවන්ත නිර්මාණය ප්‍රදර්ශනය කරන්නට අපි සූදානම්. මාස 8ක කාලයක මල්පල ගැන්වූ ප්‍රථම දිනය නිමා වීමටයි සූදානම. අවසන් විනාඩි 2 ගත වීමට නියමිතයි. අවසන් විනාඩි 2 මේ ගතවන්නේ යුත් ගිල්ඩ් ක්‍රීඩා සමාජය 11 වෙනි පියවර හැටියට මේ සම්බුද්ධත්ව තෙමඟුල වෙනුවෙන් ඉදිරිපත් කරන කූඩු රාජයාගේ ප්‍රථම දින ප්‍රදර්ශන කාලය අවසන් වෙනවා. එම නිසා ඔබතුමන්ලාට තිබෙන්නේ තව විනාඩි එකහමාරක් වැනි කාලයක් හැකි ඉක්මනින් පියගැට පෙළ තරණය කරලා ඔබගේ නැරඹීම් කාලය අවසන් කරන්න කියලා ඉල්ලා සිටිනවා. හොඳයි, අපිට සංවිධායක මණ්ඩලය කියනවා මේ යන්ත්‍ර සූත්‍රවල ක්‍රියාකාරීත්වයේ ගැටලුවක් නිසා මේ විනාඩිය තුලම දර්ශනීය කාලය අවසන් කරන්න කියලා. මේ ඔබේ අවසන් තප්පර කිහිපය දැන් ඔවුන් සංවිධායක මණ්ඩලය ඒ තීරණය ගන්නවා ඇති.